එක මැද වැරදි මෙතනින්. මෙතන හරවන්න එක වැරදි නේ. ප්‍රධාන මාර්ගයේ. ආ මේක ප්‍රධාන මාර්ගය. මෙතන හරවන්න බෑ මට. හරි හොඳයි. මාත් ලියන්නකෝ. இந்தா பாருங்கோ, இந்த இவ்விடத்துல வந்து இப்படியே வீல் எடுத்துட்டு வந்து ஸ்கூல் பிள்ளைங்களை எப்படி திருப்பின வந்து தவறு அந்த மாத்தி அந்த இருக்கார் BIK Alawattegoda පොලිසියේ. ඔව් මට ලයි මේ මේ. ඇයි ඇයි ෆෝනේ ගන්න බෑ මහත්තයා. ෆෝන් එක මට වීඩියෝ කරන්න එපා. ඇයි වීඩියෝ කරන්න බෑ? වීඩියෝ කරන්න පුළුවන්. මට ලයිසන්ස් එක දෙන්න. ආ ගන්න ලයිසන්ස් එක. ඇයි වීඩියෝ කරන්න බෑ? ගන්න ලයිසන්ස් ඔක්කොම තියෙනවා. මේ බලන්න මෙහෙ ඉඳලා ඇවිල්ලා මේ මාර්ගයෙන් ඇවිල්ලා මෙතන යන්නේ ඉස්කෝල ළමයිට මෙතනින් හරවන්න බෑලු. මේ මහත්තයා කියන්නේ. බලා ගන්නකෝ. මෙතනින් හරවන්න බෑ වාහනේ. මොකද්ද වැරදි මෙතනින්? එක්සෑම් ලියලා ලයිසන් අරගෙන මෙතන දුවන්න එක මෙතන වැරදි. මෙතන හරවන්න බෑ. මේ බලන්න. මේ පාරෙන් මෙතනින් හරවලා ඔතනින් ඉස්කෝල ළමයි දාන්න බෑලු. මෙතන කහ ඉර තියෙනවද දිග ඉර තියෙනවද ඩබල් ඉර තියෙනවද? මේ ඉන්න මහත්තයා. මහත්තයා ලියන් උසාවියට මං මේක අරගෙන යනවා. හොඳයි. හොඳයි හොඳයි ඔය එනවා එනවා අනිවාර්යෙන් එනවා. මං යන්න ඕන තැන ඔක්කොම යනවා. මෙතන හම්බ කරන්නේ රුපියල් 500,000ක් මං නිකන් ඔයාලට එවන්න. මේ බලා ගන්න. මෙතනින් හරවන්න බෑ. ලංකා නීතිය අනුර මහත්තයා. මේක කොයිවත් අපි අරගෙන යනවා. දැන් මේ මං හොඳට මං කතා කරලා දාන්නම්. මෙතනින් ඇයි හරවන්න බෑ කියන මේ මහත්තයා මට පැහැදිලි කරන්න ඕනේ. මේ තියෙන්නේ මෙතනින් හරවන්න බෑලු. පුදුමයිනේ. මෙතනින් හරවන්නත් බෑ. මෙතනින් යන්නත් බෑ. මෙහෙ ඉඳලා එහාට දාන්නත් බෑ. හොඳයි. අලවත්තුගොඩ පොලිසිය. ඒ මගේ පුටුව එක ගන්න බෑ. ඒ ඇයි ගන්න බෑ? ගන්න පුළුවන් කියලා නීති තියෙනවා. ඔයා කියන්න එපා ඔහොම කියලා ගන්න බෑ කියලා. ඇයි ඒ මෙතනින් හරවන්න බෑ. මේ හරවන්නේ. මේ හරවන්නේ. මේ හරවන්නේ. ඇයි ඒ ගන්න බෑ. මං අරන් යනවා පොලිසියට. ආ පොලිසියට අරන් යන්න අවුලන්නේ. ආ පොලිසියට මා අරන් යන්නකෝ. මෙතනින් හරවන්න නිසා මෙයා මා පොලිසියට අරත් යනවලු. ආ අරන් යන්නකෝ මාව. ඔන්න මෙතන ඉඳ වාහන කීයක් හරවනවද?.